සුබ දවසක් යාළුවෝ හැමෝටම. මෙල්බට් 888 වින් වින් ගෝල්පාරි එක්ස්බට් හැම ඇප් එකකම විත්ඩ්‍රෝල් දාන්න තියෙන එකම විදිහට ඒක ගැන චූටි අවබෝධයක් දෙන්න යන්නේ ඔයාලට. මේ එක්ස්බට් එකේ විත්ඩ්‍රෝල් එකක් දාන්න ඉතින් පෙන්වන්න යන්නේ. හැම ඇප් එකකම ඔයාලා සෙටින්ග්ස් වලට යන්න ඕන. සෙටින්ග්ස් වලට ගිහලා විත්ඩ්‍රෝල් ගියාම ඔයාලට පේනවා විත්ඩ්‍රෝ මේ එක්ස්බට් එකේ තියෙනවා කෑෂ් කියලා මෙනු එකක්. හැම ඇප් එකකම කෑෂ් කියන මෙනු එකෙන් තමයි විත්ඩ්‍රෝල් එක දාන්න තියෙන්නේ. එක්ස්බට් කෑෂ් එකට ගියා. ඊට පස්සේ අපිට මෙහෙම මෙනු එකක් තමයි ඔයාලට එන්නේ. එතකොට ඔයාලා විත්ඩ්‍රෝ එළියට ගන්න ඕන ගාන ටයිප් කරන්න. මම මෙතනින් ගහනවා දෙකයි දහයක්. ඊට පස්සේ සිලෙක්ට් සිටි එක තෝරන්න ඕන ඔයාලා හැම එකකම මහියංගනය. අපේ සිටි එක හැම වෙඩින් ඇප් එකකම අපේ ඒජන්ට් හැම එකකම තියෙන මහියංගනයෙන් තමයි පටන් ගන්නෙ. මේකෙත් ඔයාලා මහියංගනේ දාන්න. ස්ට්‍රීට් එක දාන්න බිබිල රෝඩ්. ඊට පස්සේ කන්ෆර්ම් කරන්න තියෙන්නේ. එක්ස්බට් එකේ විතරක් ඔයාලට මහියංගනය කියන එක වැඩ කරලා නැතුව POS එක වැරදි කියලා එයාලා මැසේජ් එකක් දෙනවා බදුල්ල බිබිල රෝඩ් දාන්න කියලා. එහෙම අවස්ථාවල විතරක් ඔයාලා එක්ස්බට් එකේ ඒක දාන්න. මොකද අපේ ඒජන්ට් දෙකක් තියෙනවා. අප්ඩේට් වෙන වෙලාවට ඔයාලා ටොප් අප් කරන පරක්කු ඉඳන් බදුල්ල එකත් අපි පාවිච්චි කරනවා. ඔයාලට කරන්න තියෙන්නේ මෙච්චරයි. දැන් රික්වෙස්ට් එක ක්‍රියේට් සක්සස්ෆුල් වෙලා තියෙන්නේ. ඊට අපි ඕකේ කරනවා. රයිට්. මේක මෙහෙම වුණ එක හොඳයි. සමහර වෙලාවට ඔයාලට මෙන්න මේ මැසේජ් එකක් එනවා. You cannot withdraw funds until you have met the condition bonus offer එක. ඒ කියන්නේ අපිට බෝනස් එකක් කියලා අද දවසේ දීලා තියෙනවා මට ටොප් අප් එක දාන දවසේ. එතකොට මේක අපි අයින් කරගන්න ඕනේ. බෝනස් එක අපි සෙල්ලම් කරගන්න නැති හින්දා මේකේ තියෙනවා අද වලට යන අද වල තියෙනවා බෝනස් කියලා. මේ බෝනස් එකේදී ඔයාලා මට 12000ක බෝනස් එකක් දීලා තියෙනවා. මම මේක රිජෙක්ට් කරගන්නවා. මොකද මට මේ විත්ඩ්‍රෝල් එක ගන්න ඕන හින්දා. බෝනස් එකකින් සෙල්ලම් කරන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. ඒකත් වෙනම වෙලාවක මම වීඩියෝ එකක් දෙන්නම්. ආපහු අර විදිහටම යන විත්ඩ්‍රෝල් වලට මේක බය වෙන්න ඕනේ නෑ. මොකද ඔයාලා ඉතින් මොකක් හරි සිටි ස්ට්‍රීට් වැරදුනොත් එයාලා විත්ඩ්‍රෝල් එක දෙන්නේ නැහැ. මොකද ඒක රුපියලක්වත් එයාලා එහෙම වෙන්න නෙමෙයි හදලා තියෙන්නේ මේක. මං ආපහු එකයි දහයක් ගහන්න. සිලෙක්ට් සිටි යන්න ඕන මහියංගන. සමහර වෙලාවට ලොකු ගාණක් හින්දා අපිට එයාලා පොඩි පෙන්ඩින් ටයිම් එකක් දේවි. මහියංගන. බිබිල රෝඩ්. රයිට්. ඉස්සරහ. හරි ඊට පස්සේ බලමු විත්ඩ්‍රෝල් රික්වෙස්ට් එකට ගිහිල්ලා. එතකොට මෙතන ඔයාලට පේන විදිහ get code cancel කියලා get code කියන මේ ටච් කරලා තුන එන කෝඩ් එක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා අපේ බිංදුව හැත්තෑ හත විසිපහ විසි අටසිය අට නම්බරයට WhatsApp කරන්න. ඊට පස්සේ ඔය ඊට පහළින් ඔයාලා user ID එක ටයිප් කරලා ඔයාලා සල්ලි එවන්න ඕන බැංකුව නම ගිණුම් අංකේ ඒ ටික ටයිප් කරලා අපිට WhatsApp කරන්න. අපි විනාඩි පහක් හයක් විතර ඇතුළත ඔයාලට ඒක බැංක් කරලා දෙනවා. එහෙම තමයි විත්ඩ්‍රෝ දාන එකේ දල අවබෝධයක් ගන්න ඔයාලට මම මේක පැහැදිලි කරලා ඇති කියලා හිතනවා. මේ ගැටලුවක් ආවොත් ඔයාලා අපිට WhatsApp message එකක් දීලා ඔයාලා ගැටලුව අහන්න අපි ඒක විසඳන්න අපේ ටීම් එක පැය 24ම ඉන්නවා. හරි එහෙනම් නැවතත් හැමෝටම සුබ දවසක්.